සුබ දවසක් ඔයාලා හැමෝටම D&D Trade මේ YouTube channel වල සාදරයෙන් පිළිගන්නවා. ඉතින් e-money හොයන කට්ටියට වැදගත් වෙන වෙබ්සයිට් එකක් ගැන පොඩි වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේකත් ඔන්ලයින් වලට නිකන් ඉන්න වෙලාවට ඔන්ලයින් වලට කීයක් කරේ හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ මිනිමම් payout එක වෙන්නේ 0.05. ඉතින් මේ 0.05ට වැඩි ඔයාලට හොයාගන්න පුළුවන් මේ සයිට් එක පාවිච්චි කරලා. ඉතින් මම මේ සයිට් එක ගැන පොඩි විස්තරයක් මේ වීඩියෝ එකකට කරන්නම්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඒ වගේම subscribe button එක click කරන්නත් bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ සයිට් එකේ නම තමයි Cash Travel. ඉතින් මේ සයිට් එක මම කලින් සයිට් එකේ මේකේ payout එක වෙන්නේ 0.05. ඉතින් අඩුම ගාණක් වෙන සයිට් වලට වැඩිය අඩු ගාණක් තමයි මේකේ payout එක ඇදින් පෙන්නලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකේ advertisement view කරලා මේ ගාන හොයන්න. ඊට අමතරව special offers compete කරලා මේ ගාන හොයන්න පුළුවන්. ඉතින් special offers කියන්නේ ඒගොල්ලෝ වෙබ්සයිට් දීලා තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙනකොට ඒගොල්ලෝ 0.02ක් 0.05ක් මේ වගේ ගණන් ඒගොල්ලෝ ගෙවීම් කරනවා එක වෙබ්සයිට් එක රෙජිස්ටර් වෙනවට. ඉතින් ඔයාලට ඒ ටැක්ස් කම්ප්ලීට් කරලා අමතර ආදායමක් හැටියට මේ සයිට් එකෙන් හොයාගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා 0.05 payout කියලා. මෙතන පෙන්නලා දීලා තියෙනවා member benefit කියලා. ඉතින් මෙතන පල්ලෙන් පෙන්නලා දීලා තියෙනවා ඒගොල්ලෝ minimum payout එක 0.05ක් කියලා. ඉතින් ඒ වගේම මෙතන payout within 24 hours කියලා පෙන්නලා දීලා තියෙනවා. ඉතින් මේ සයිට් එක ඔන්ලයින් එකේ තියෙන 2012 ඉඳන්. ඉතින් මේක ඉතාමත් විශ්වාසවත් සයිට් එකක්. ඔයාලට බයක් නැතුව මේක වැඩ කරගෙන යන්න පුළුවන් නිකන් ඉන්න වෙලාවට. ඉතින් මේකේ ඒ වගේ මෙතන ඒගොල්ලෝ මුදල් ගෙවීම් කරන්න, ඒ කියන්නේ payout කරන්න account දෙකක් accept කරනවා. එකක් තමයි PayPal, අනිත් එක තමයි Perfect Money. ඉතින් මේ දෙකට තමයි ඔයාලට මුදල් withdraw කරගන්න පුළුවන්. ඉතින් PayPal account එකක් තියෙනවා නම් ඉතින් ඔයාලට පුළුවන් මේක 0.05 වාගත්ත ගමන් ඒ payout request එක දාගන්න. ඉතින් මේක register වෙන්න වැඩි දෙයක් කරන්න ඕනේ. මෙතන registration link එක දීලා තියෙනවා. ඉතින් ඔයා මේ link එක click කරලා registration form එක ගන්න පුළුවන්. ඉතින් ෆෝම් එක ගත්තට පස්සේ මේකට අවශ්‍ය කරන විස්තර දීලා වඩ පුළුවන් මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්න. ඉතින් රෙජිස්ටර් වුණා පස්සේ ඒගොල්ලෝ ඇක්ටිවේෂන් ලින්ක් එකක් ඔයාගේ ඊමේල් එකට එවනවා. ඉතින් ඒ ඊමේල් එකට එවන ඇක්ටිවේෂන් ලින්ක් එක ක්ලික් කරලා මේ සයිට් එක ඇක්ටිවේට් කරගත්තට පස්සේ ඔයාලා මේ සයිට් එකට ලොග් වෙලා හැමදාම වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් මේක තමයි විශ්වාසවත් සයිට් එකක්. මම දෙවෙනි පාරටත් කියනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එක පාවිච්චි කරලා අමතර ගාණක් නිකන් ඉන්න වෙලාවට හොයාගන්න. ඉතින් ඔයා කැමති නම් මේ සයිට් එක රෙජිස්ටර් වෙලා මේ විදිහට අමතර ගාණක් ගන්න අර ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ link එක පාවිච්චි කරලා මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්න.